ඔබ සෑන් පොනික් වගාවක් පටන් ගන්නද සූදානම්? එහෙනම් සාර්ථකත්වයට බලපාන වැදගත්ම දේ තමයි නිවැරදිව වැලි තෝරා ගැනීම. ඒ ගැන ඔබ අනිවාර්යයෙන්ම දැනගත යුතු කරුණු පහක් මෙන්න. පළමු වැදගත්ම දේ තමයි වැලි කැටිවල තියෙන ප්‍රමාණය. සාර්ථක වගාවට 0.5 ඉඳලා මිලිමීටර් 2 අතර ප්‍රමාණයේ වැලි කැටි තමයි වඩාත්ම සුදුසු. දෙවෙනුව වැලි වර්ගය ගැන සැලකිලිමත් වෙන්න ඕනේ. ගංගා වැලි තමයි හොඳම. මුහුදු වැලි වල ලුණු අධික නිසා මැටිවල ජල පාරගම්‍යතාවය අඩු නිසා ඒවා වගාවට කිසිසේත්ම සුදුසු නෑ. තුන්වන කාරණය තමයි පිරිසුදු කිරීම. වැලිවල තිබෙන මැටි සහ රොන් මඩ ඉවත් අනවශ්‍ය ද්‍රව්‍ය ඉවත් කිරීමට හොඳින් සෝදා පිරිසුදු කරගන්න අමතක කරන්න එපා. අවසාන වශයෙන් වැලිවල pH අගය 6ත් 7ත් අතර තබා ගැනීමත් ඔබ ලබා දෙන පෝෂණ ද්‍රාවණය වැලි සමග හොඳින් ගැලපෙන බව තහවුරු කරගන්නත් කරන්න ඕනේ. මේ කරුණු පහ අනුගමනය කළොත් ඔබ සෑන් පොලිප් වගාවේ නියත වශයෙන්ම සාර්ථක වෙනවා. තවත් මේ වගේ තොරතුරු දැනගන්න අපේ පේජ් එක ෆලෝ කරන්න.